හොඳයි ආයිබෝවන් සුබ දවසක් සියලු දෙනාටම. ඉතින් අද මේ වීඩියෝ ලෙසන් එකෙන් මම කතා කරන්නේ Python වල එන lambda function එක කොහොමද හරියට පාවිච්චි කරන්නේ කියලා. ඉතින් මේක ගොඩක් වැදගත් වෙන function එකක්. සාමාන්‍යයෙන් කෝඩින් කෙටි කරගැනීමේදී කෝඩින් වල සමහර කෝඩින් වල ගොඩක් මේ lambda function එක පාවිච්චි කරන්න වෙනවා මේ කෝඩින් වැඩ කටයුතු පහසු කර ගැනීම සඳහා. හොඳයි එහෙනම් අපි බලමු lambda function එක කොහොමද පාවිච්චි කරන්නේ කියලා. ඉතින් lambda function එක පාවිච්චි කරන කලින් මම සාමාන්‍ය මේ වගේ function එකක් define කළා. ඉතින්දි මම මේ වීඩියෝ සීරීස් එකේ මේ වගේ function එකක් define කරන්නේ කොහොමද වගේ දේවල් කතා කරන්නේ නැහැ. මොකද මම කලින් කිව්වා වගේ මේක සාමාන්‍ය intermediate level එකේ. කියන්නේ සාමාන්‍යයෙන් Python ගැන යම්කිසි පොඩි හරි හැදෑරීමක් කරලා තියෙන කෙනෙක්ට තමයි මම මේ lesson series එක කරන්නේ. ඉතින්ද මම මේ function එකක් define කරනවා වගේ දේවල් කරන්න බලාපොරොත්තු වෙන්නේ නැහැ. ඉතින් මම මේ වගේ function එකක් define කරලා තියෙනවා xy return 2x + y කියලා. ඒ කියන්නේ මම මේක ඉවත් කරන්නම්කො. right 2x + x + y කියලා. ඒ කියන්නේ add two numbers කියන්නේ මේ අපිට xy කියන numbers දෙක අපි දෙනවා මේ function එකට. ඊට පස්සේ එයා අපිට return කරනවා ආපහු දෙනවා output එක විදිහට මේ code line එකේ x ට y එකතු කරලා. දැන් අපි මේ විදිහට ගත්තොත් මේ print add two numbers ඇතුලේ x වෙනුවට 2 y 5. එහෙම දීලා අපි enter කරපුවාම පහට දෙකක් එකතු කරාම 7යි කියලා අපිට මෙහෙම output එකක් දෙනවා. දැන් මේ වැඩේම අපිට පුළුවන් lambda function එකනොත් කරගන්න. ඒ කරන්නේ මෙහෙමයි. අපි lambda function එකේ එක line එකකින් කරගන්න පුළුවන්. දැන් මෙතන define කරලා function එකක් අලුතෙන් define කරලා ඒ වගේ වැඩ ටිකක් කරනවා. නමුත් lambda function එකේ මේ වගේ දෙයක් එක line එකෙන් කරගන්න පුළුවන්. අපි මේ වගේ අර වගේ lambda 1 කියලා variable එකක් create කරලා ඊපස්සේ lambda කියලා දාලා අපි මෙතන දැන් xy මෙතන දුන්නා වගේම අපි මෙතනට දෙනවා x and y. ඊට පස්සේ මේ mark එක දාලා ඊට පස්සේ අපිට මොකද්ද return වෙන්න ඕන? අපිට මොකද්ද ඕනේ output එකේදී? අපිට ඕනේ x ට y එකතු කරලා මේ වගේ අපි දෙනවා x + y. y. මෙහෙම කරපුවාම අර මෙතන function එකකින් වෙච්ච වැඩේම මෙතනිනුත් අපිට කරගන්න පුළුවන්. දැන් අපි print lambda 1 අපි දෙනවා numbers දෙක. අපි numbers දෙකක් දෙන්නවා 3 6 වගේ. එහෙනම් දැන් print කරපුවාම 9යි කියලා අපිට output එක එනවා. ඒ කියන්නේ මේ 3ට 6ක් එකතු කරපුවාම 9යි. අපිට මේක අවශ්‍ය විදිහට වෙනස් කරගන්න පුළුවන්. මේ විදිහට numbers අදාළ විදිහට දාලා ඒ විදිහට අපිට function එක වෙනස් කරගන්න පුළුවන්. ඉතින් ඔහොම තමයි සරලවම lambda function එක පාවිච්චි කරන්න. මුලින්ම lambda කියලා type කරන්න ඕනේ. ඊට පස්සේ අපිට අවශ්‍ය input ගාන හරි මොනවා හරි x y ඒ parameters ටික දෙන්න ඕනේ. ඊට පස්සේ මේ mark එක දාන්න ඕනේ. ඊට පස්සේ අපිට output එක විදිහට මොකද්ද ඕනි කියලා lambda function එකට කියන්න ඕනේ. අපි තව උදාහරණයක් බලමු. අපි lambda 1 නෙමෙයි 2 කියලා තව 2 කියලා තව variable එකක් හදාගමු. lambda right. ඊට පස්සේ අපි මෙතන x දීලා x නෙවෙයි අපිට ඕනි නමක් හෝ මොකක් හරි ඕනි සංකේතයක් මෙතෙන්ට දෙන්න පුළුවන්. ඒක ගැටලුවක් නෑ. දැන් අපිට ඕනි length x. ඒ කියන්නේ අපි දැන් string variable string එකක වගේ length එක බලා ගන්න ඕනි කියලා. දැන් අපි බලමු මේක කොහොමද වැඩ කරන්නේ කියලා. lambda 2 අපි මෙතෙන්ට දෙනවා. දැන් x වෙනුවට අපි දෙනවා John කියලා. John right. ඊට අපි print කරනවා මේක. right. enter කරපුවාම John කියන එකේ අකුරු කියලා අකුරු 4යි. ඒ විදිහට අපිට lambda function එක පාවිච්චි කරන්න පුළුවන්. right. ඉතින් ඔහොම තමයි lambda function එක සරලවම පාවිච්චි කරන්නේ. දැන් අපි බලමු practically කොහොමද practically නේ ඇත්තටම list එකක් එක්ක කොහොමද lambda function එක පාවිච්චි කරන්නේ කියලා. ඉතින් මම මෙහෙම list එකක් හදලා තියෙනවා මේ list 1 කියලා. ඉතින් list ගැන මම දෙවෙනි වීඩියෝ lesson එකේ කරා. list ගැන අවබෝධයක් නැත්නම් මම කියන තැනට ගිහිල්ලා බලන්න. මම අදාළ link එක වීඩියෝ description එකේ දාන්නම්. ඉතින් මම list 1 කියලා මෙහෙම list එකක් හැදුවා. ඍණ ඉලක්කම් සහ ධන ඉලක්කම් මේව දාලා list 2 කියලා sorted list 1 කියන්නේ list 1 එක sort කරනවා.
අපි මේක පොඩ්ඩක් මේ දෙක print කරලා බලමු. එතකොට list 1 කියන එක print කරපුවම මෙහෙම එනවා. sorted කරාම අඩු එකේ ඉඳන් වැඩි එක නැත්නම් ආරෝහණ පිළිවෙලට එන. ඒ කියන්නේ ඍණ 9, ඍණ 8, ඍණ 6, ඍණ 5 මේ විදිහට වැඩි වෙන පිළිවෙලට එනවා. දැන් අපිට ඕනි මේ list 1 එක එක්තරා condition එකක් එක්ක කොහොමද මේක sorted කරන්නේ. ඒ කියන්නේ දැන් අපි මෙතන ඍණ 9 තමයි මේක සාමාන්‍ය විදිහට sorted කරපුවාම මුලටම ඇවිල්ලා තියෙන්නේ. අපිට ඕනි මේ එක එක එලිමන්ට් වල මේවා එක එක මේවා වර්ගයට අනුකූලව, කියන්නේ එක වර්ග සංඛ්‍යාවට අනුකූලව කොහොමද sorted කරන්න කියලා. ඒ කියන්නේ දැන් අපි මේ යම්කිසි සංඛ්‍යාවක් මුලට එන්න නම් ඒ සංඛ්‍යාවේ වර්ගය අනිත් සංඛ්‍යාවල වර්ගයන්ට වඩා අවම වෙන්න ඕනි. දැන් එහෙම බැලුවොත් ඍණ 9 වර්ගය 81 නේ. ඒ කියන්නේ මෙතන තියෙන ඔක්කොටම වඩා ඒක වැඩි. ඍණ 9 වර්ගය කියන්නේ ඍණ සංඛ්‍යාවකින් ගුණ කරපුවාම ධන වෙනවා. එහෙනම් මේ 9 එන්න ඕනි අවසානයේට. ඍණ 8 වර්ගය 64යි. කියන්නේ සාමාන්‍ය ධන 64යි. එහෙනම් ඒක එන්න ඕනි අවසානයේට කලින්. අන්න ඒ වගේ විදිහට කොහොමද sorted කරගන්නේ? අන්න එතකොට අපිට පුළුවන් lambda function එක පාවිච්චි කරන්න. මේ වගේ දීලා අපි key එක දෙනවා. ඊට පස්සේ lambda මේ වගේම x දීලා x වර්ගය x ගුණ කිරීම x මේ විදිහට දුන්නාම ඔයගොල්ලන්ට පේනවා අර මං කලින් කිව්වා වගේ ඍණ 9 වර්ගය 81 හින්දා ඒක අවසානට යන. ඒ කියන්නේ සංඛ්‍යාව කුඩා වුණාට නෙවෙයි සංඛ්‍යාවේ වර්ගයට අදාළ වෙන විදිහට තමයි ඒක sorted වෙන්නේ. right. ඉතින් ඔහොම තමයි lambda function එක list එකක් එක්ක පාවිච්චි කරන්නේ. ඉතින් තව එක විදි තියෙනවා. මම මේ lambda function එක ගැන විතරක් කතා කරන හින්දා මේ වගේ list එකක විතර එක උදාහරණයක් කරේ. filter. කොහොමද lambda function එකත් එක්ක filter කියන function එක පාවිච්චි කරන්නේ? අපි list කියලා 4 කියලා අලුත් එකක් හදමු. ඊට පස්සේ මෙහෙම දෙනවා filter right. ඊට පස්සේ අපිට ඕනි මෙතනින් දෙකෙන් බෙදෙන සංඛ්‍යා ටික විතරක් වෙනම අරගෙන ඒකට වෙනම list එකක් හදාගන්න. අපි කොහොමද මේ වැඩේ කරන්නේ? ඒකට කරන්න පුළුවන් වැඩක් අපි lambda function එක මේකට පාවිච්චි කරන්න පුළුවන්. lambda x ඊට පස්සේ අපිට මොකද්ද අපි දෙන condition එක කියන්නේ අපිට ආපසු වෙන්න ඕනේ output එක වෙන්න ඕනේ x මෙහෙම දාලා 2 සමානයි බිඳුව වෙනවා නම් අන්න ඒ ටික විතරයි අපිට ඕනේ. ඒ ටික ෆිල්ටර් කරලා ගන්නවා. මොකේද මේ list 3 එකේ. list 3 එකේ. මම හිතනවා පැහැදිලි වෙන්නේ නැති කියලා. ඒ කියන්නේ අපිට දැන් ෆිල්ටර් කරගන්න ඕනේ දෙකෙන් බෙදෙන සංඛ්‍යා ටික විතරයි. මුලින්ම අපි lambda කියලා දාලා අදාළ condition එක දෙනවා. lambda x ඒ x කියන එක දෙකෙන් බෙදලා ඒක මේක සමානයි බිඳුවට නම් තමයි list තමයි අපිට ෆිල්ටර් වෙන්නේ. කියන්නේ මේ list 3 එකට අදාළව අපි ඒක print කරලා බලමු. print list 4 right. මෙතන අපි list එකක් කරගමු ඒක. right. අන්න එතකොට ඔයගලන්ට පේනවා මෙතන පහ හැම තිබුණාට ඒවා පහ ෆිල්ටර් වෙලා ගිහිල්ලා දෙකෙන් බෙදෙන සංඛ්‍යා ටික විතරක් මෙතෙන්ට ඇවිල්ලා තියෙනවා. ඉතින් ඔහොම තමයි ෆිල්ටර් කියන ෆන්ක්ෂන් එක lambda ෆන්ක්ෂන් එකත් එක්ක පාවිච්චි කරන්න මම හිතනවා පැහැදිලි වෙන්න ඇති කියලා. ඊට පස්සේ map කියන ෆන්ක්ෂන් එක කොහොමද lambda ෆන්ක්ෂන් එකත් එක්ක පාවිච්චි කරන්නේ? දැන් අපිට අවශ්‍යයි මෙතන තියෙනවා එක්තරා පුද්ගලයෝ තුන්දෙනෙක්ගේ නම් වල මුල් කොටස් ටික පළවෙනි ලිස්ට් එකේ A කියන ලිස්ට් එකේ තියෙනවා. ඊට පස්සේ දෙවෙනි කොටස් ටික B කියන ලිස්ට් එකේ තියෙනවා. දැන් අපිට ඕනි මේ මයිකල් ජැක්සන්, බොබ් මාලි, එල්විස් ප්‍රෙස්ලි කියන මේ තුන මේ සම්පූර්ණ නම් විදිහට වෙනම ලිස්ට් එකකට හදාගන්න. අන්න එතකොට තමයි අපි map කියන ෆන්ක්ෂන් එක පාවිච්චි කරන්නේ lambda ෆන්ක්ෂන් එකත් එක්ක. අපි දෙනවා map දීලා
මෙහෙම දෙනවා. ඊට පස්සේ අපි lambda function එක දෙනවා. lambda. right. ඊට පස්සේ අපිට දැන් අපි මෙතන x y කියලා දෙකක් දෙනවා. right. මොකද මෙතන list දෙකක් තියෙන හින්දා. ඊට පස්සේ මේ මාක් එක දීලා x plus y. right. මෙහෙම දීලා කමා එකක් දාලා මුලින් දානවා නමේ මුල් කොටස් ටික තියෙන එක. මොකද්ද? A කියන list එක. ඊට පස්සේ කමා එකක් දාලා B කියන list එක දානවා. ඊට පස්සේ print කරනවා list C. right. එතකොට ඔයගලන්ට පෙන්නවා දැන් අපිට මෙතන අර එකතු කිරීම කියන මේ ප්ලස් මාක් එක දැම්මහම ස්පේස් එකක් නැතුවම අපිට එහෙම එනවා. ඒක අපිට හදා ගන්න ඕන නම් මෙතෙන්ට ගිහිල්ලා ආපහු මාක් එක දීලා අපි මෙතන පොඩි ස්පේස් එකක් හදලා ආයි ප්ලස් මාක් එක දීලා මේ මෙන්ට කරනවා. අන්න එතකොට මයිකල් ජැක්සන්, බොබ් මාලි, එල්විස් ප්‍රෙස්ලි කියලා මේ විදිහට නම් ටික හදා ගන්න පුළුවන්. මතක තියාගන්න ඕනේ අපි මෙතන කොටස් දෙකයි නම් තියෙන. ඒක දැන් මෙතෙන්ට අදාළව 9 කොටස් දෙකයි නම් අපි xy කියලා ඒ අදාළ පැරාමීටර්ස් දෙකක් දෙන්න ඕනේ. එහෙම නැතුව 3ක් 4ක් දුන්නොත් මෙතන error එකක් පෙන්නනවා. ඉතින් ඔහොම තමයි lambda function එක පාවිච්චි කරන. lambda function වල පාවිච්චි කරන මට හිතෙනවා මේ ටික ප්‍රැක්ටිස් කරපුවම ඔයගොල්ලන්ට lambda function එක ඉස්සරහට එන කොටස් අල්ලගන්න පුළුවන්. ඒක ප්‍රැක්ටිකලි වැඩ කරනකොට අහුවෙන දේවල්. මම හිතනවා යම්කිසි අවබෝධයක් ගන්න ඇති lambda function එක ගැන කියලා. ඉතින් ප්‍රශ්න තියෙනවා නම් අහන්න. අපි ඊළඟ වීඩියෝ ලෙසන් එකෙන් හම්බ වෙමු. සුබ දවසක්.